හායි ගයිස්, සුබ දවසක්. ඔන්න හැමෝටම අද යනවා නිවාඩු දවසේ. ඉතින් ඇත්තටම අලුත් අවුරුද්දට අපි හැම මාසයක් බඩු ගන්න දොරට පේනවද ඩුබායි ප්‍රේම් එක ඉස්සරහ මම දැන් ඉන්නේ. ඉතින් ගොඩක් අයට අවුරුද්දට බඩු ගන්න හොඳම තැනක් ඔන්න අද පෙන්වන්න යන්නේ මං ඔයාලට. ඉතින් මේ තියෙන්නේ ගිෆ්ට් විලේජ් එක ඇවිල්ලා ඩුබායි ප්‍රේම් එක ඉස්සරහම තියෙන ADCB metro එකත් එක්කම. ඉතින් ඔන්න ඔයාලට එන්න පුළුවන් පට්ටම ප්ලේස් එකක්. ගොඩක් ගණන් අඩු හැමදේම ලාභයට තියෙන. ඔයාලට ගෙවල් වලට යන්න පුළුවන් බඩු පට්ටට පට්ට ලාභයි. ඉතින් බලන්න හායි ගයිස්, ඔන්න ආවා ඇතුළට. ෂොප් එක ඇතුලේ ඉන්නේ. ඇත්තටම මාරම ලාභයි හැම දැන් වෙන ෂොප් වල 1 to 10 කිව්වම එයාලා 1 to 10 කියලා ඊට එහා ගිය ප්‍රයිස් වලට තියෙනට 25ට 30ට 25ට යනවා. ඔය නෑ, මේක ඇතුලේ හැම ඇඳුමක්ම 1 to 10 නම් 1 to 10 විතරයි. අන්න ඒක විශේෂයෙන් කියන්න ඕනේ, හැම ඇඳුමක්ම එක 10ට විතරයි. ඒ කියන්නේ 1 to 10 විතරයි තියෙන්නේ. ඉතින් ඒක හින්දා තමයි ගොඩක් හොඳ. ඇවිල්ලා ගන්න, මොකද ගොඩක් කඩවල් වලට ගිහිල්ලා ඔයාලා ලංකාවට බඩු දානවා. ඒ අයට ලේසි ඇවිල්ලා ගන්න එක මෙතනට. පොඩ්ඩක් ඇවිල්ලා බලන්න ADCB එක බැ මෙට්‍රෝ එකෙන් බැහැලා පොඩ්ඩක් ආපස්සට ඇවිල්ලා දකුණු පැත්තට එන්න. ඒ පාර ඇතුළට ආවම ඔයාලට තියෙන්නේ.